කියාපිය. තෝ ඔය මොකද කරන්නේ? තෝ දන්නේ නැද්ද? මේක මට අයිති විමානය බොල. අනේ සමාවෙන්න ඕන ආයුබෝවන්ඩ මම මේ හෙනක් කොටන්න කියලා. මොකද්ද බොල හෙනක් කියන්නේ? හෙනක් නෙමෙයි ආයුබෝවන්ඩ හේනක්. දන්නේ නැද්ද මේ ආයි වලට ඩාම් වෙනවා ඩූම් වෙනවා. තෝ ආය වැරද්දුවා. ආයි නෙමෙයි බොල. ඒ අයි. ඒ වගේ මට වැඩක් නෑ බොල. තෝ වගා කරන ඒ වගෙන් කොටසක් මට ඕන. හොඳයි. ආයුබෝවන්ඩ මම වගා කරන භෝග වලින් යට කොටස එහෙනම් ආයුබෝවන්ඩ ගන්නකෝ. 6 months later. ඔන්න එහෙනම් මම වගා කරපු මුං, මෑ, කව්පි, මිනේරි, කුරහන් වගේ භෝගවල යට කොටස ආයුබෝවන්ඩ ගන්න උඩ කොටස මම ගන්නම්. The next day. කවුපු මුල් ලාභයි, කුරහන් මුල් ලාභයි, එන්න නෝනා ගන්න මෑ මුල් ලාභයි. එකක් ගත්තොත් දෙකක් නොමිලේ. මේවා කවුරුවත් ගන්නෙ නෑ. අර කපටි ගොවියා මාව රවට්ටලා මම ඕකගේ බොටුව කඩලා ලේ බොනවා.